සැදිලා පෙවිලා කෙරුව ප්‍රේම කවිලා තුතු. අවරට බැලුම් බලා හිටගෙන පොඩෙන් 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 මොකක් හරි කේබල් එකක් ගලවලා තියෙනවා. ඔය අම කියන්න. රයිට්. ඕගොල්ලෝ ආවට පස්සේ කඩා ගන්නවා බිඳ ගන්නවා ප්‍රශ්න වැඩි. බැරිකේඩ් එකත් එක්ක කේබල් ටික පොඩි කේස් එකක් තියෙනවලු පුතා. අනේ මයි රත්තරන් මැණික දෙපතුලට පොඩි සපෝට් එකක් දෙන්න මගේ කෙලින්. රයිට්. ආදරේ මැණික කොණ්ඩේ කොණ්ඩේ රයිට්. ඔයා තමයි සැප දෙන්නේ පොඩ්ඩක් එළියට බහැලා සපෝට් එකක් දෙන්න. මේවන මොකද තත්ත්වේ? රයිට්. පිටිපස්සට පොඩ්ඩක් යන්න. Right. Okay, thank you. Thank you. Right. තව අඩියක් පිටිපස්සට යන්නලු මුවොත් එක්ක බෑනේ. මුන් ඔක්කොම මෙහෙමද මචං? රයිට්. හරි. එලකිරි එලකිරි හරි. අපි කොන්සර්ට් එකට යමු. ආපහු සැරයක් මෙවන් ඕකේද? රයිට්. සුසර යන්න. සුසර ඇති. ඇති. ඔව්. අම්මට සිරි වෙන්න කිය කිය යන්න. ඔයාට ඔච්චර පුළුවන් නම් මට කොච්චර පුළුවන්ද? Thank you දෙන සපෝට් එකට. මේක කොරියාව. ගොඩක් ස්තුතියි මගේ රත්තරන් සහෝදරයෝ ටික. අනේ මචං ඔය කේබල් එකක් තියෙනවා යට. ඒ කේබල් එක පෑගුණොත් සවුන්ඩ් සිස්ටම් එක අඤ්ඤ කොරස්.